හරි මම අද මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට පැහැදිලි කරන්නේ TSC printer එකටත් එක්ක එන bartender ultralight edition එක ගැන. මේක ගොඩක් කට්ටිය ඩවුන්ලෝඩ් කරගන්න විදිහයි ඉන්ස්ටෝල් කරගන්න විදිහයි ගැටලුවක් කියලා තිබ්බා. මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ස්ටෙප් බයි ස්ටෙප් සරලව මේක පැහැදිලි කරලා තියෙනවා. මේක විශේෂයෙන් කියන්න ඕනේ මේක සපෝට් කරන්නේ TSC කියන බ්‍රෑන්ඩ් එකේ printers වලට විතරයි. bartender install කරන්න bartender වල minimum requirements මොනවද කියලා මම මේ වීඩියෝ එකේ මෙතන පැහැදිලිව මම දාලා තියෙනවා. පුළුවන් තරම් Windows 10 තියෙන කම්පියුටර් එකක් පාවිච්චි කරනවා නම් වඩා හොඳයි. මොකද මේ .NET framework කියන අප්ඩේට් එහෙම තියෙන්නේ Windows update එකත් එක්කම තමයි මේවා install වෙන්නේ. පුළුවන් තරම් Windows 7 වලින් එහා operating system එකක් තියෙනවනම් bartender කිසි අවුලක් නැතුව වැඩ කරනවා. bartender ගැන ඔයගොල්ලන්ට තව මොන හරි වැඩි විස්තර දැනගන්න ඕන නම් මේ site එක refer කරන්න. හරි අපි දැන් බලමු කොහොමද download කරන්න කියලා. ඉස්සෙල්ලා මේ tscprinters කියන .com කියන URL එක ගැහුවාම site එකට යනවා. එහෙම නැත්නම් ඕගොල්ලන්ට Google එකේ search කරලා ගන්න පුළුවන් TSC printers කියන එක. මෙහෙම TSC printers කියලා search කරන්න. එතකොටත් එනවා මේ link එක. හරි මේ තියෙන TSC site එක. මේකට ගිහිල්ලා මේක යන්න products කියන category එකට ගිහිල්ලා product support and download කියන එකට යන්න. ඊට පස්සේ මේකේ යන්න මෙතනින් තෝරන්න drivers and labeling software කියන එක. ඊට පස්සේ මෙතනින් තෝරන්න labeling software කියන එක. මෙතන ඔයගොල්ලන්ට කිසි ප්‍රශ්නයක් නැහැ. ඕන printer model එකක් තෝරන්න පුළුවන්. bartender ultralight edition එක ඔක්කොටම පොදුවේ ඒගොල්ලෝ හදලා තියෙන්නේ. TSC කියන බ්‍රෑන්ඩ් එකේ. මම දැන් TE200 කෙනෙක් ගන්නවා. ඊට පස්සේ මේකේ තියෙනවා driver and labeling software කියන ටැබ් එක. අපි ඒකට යනවා. එතන ගිහිල්ලා labeling software කියන එක ගන්නවා. දැන් මෙතනින් download කරන්න පුළුවන්. හැබැයි ඔයාට අනිවාර්යයෙන්ම TSC account එකක් තියෙන්න ඕනේ. ඒකට පොඩි දෙයක් කරන්න තියෙන්නේ මෙතන register වෙලා account එකක් හදාගන්න. ඔයාට එතකොට මේ details ටික පුරවන්න. මේ details ටික පුරවලා submit කළාට පස්සේ ඔයාට confirmation email එකක් එනවා ඔයාගේ email address එකට. එතනින් confirm කරපුවා ඔයාගේ account එක හැදලා තියෙන ඉවරයි. අපි බලමු ඊට පස්සේ කොහොමද account එක හැදුවට පස්සේ කොහොමද කියලා log වෙන්නේ. මේ තියෙන්නේ මගේ mail address එකට හදපු account එක. මෙතනින් ඔයා කැමති printer එකක් තෝරගන්න ප්‍රශ්නයක් නැහැ. හරි දැන් මේක download කරලා ඉවරනාට පස්සේ මේක save කරගන්න. මෙහෙම download link එකෙන් ආවට පස්සේ මේක save කරගන්න.
අපි බලමු ඩවුන්ලෝඩ් කරාට පස්සේ කොහොමද ඉන්ස්ටෝල් කරන්න කියලා. Bartender driver TSC driver CD එකෙත් මේ ultralight edition එක තියෙනවා. ඒ ඉන්ස්ටෝල් කරන්න තියෙන්නේ මේ විදිහටම තමයි. මේ විදිහට පියවරෙන් පියවර මේකෙදි කම්පියුටර් එක රීස්ටාර්ට් කරන්නද කියලා අහනවා. ඔයා මේක yes දුන්න ගමන් කම්පියුටර් එක ඔටෝමැටිකලි රීස්ටාර්ට් වෙනවා. අපි බලමු කම්පියුටර් එක රීස්ටාර්ට් වුණාට පස්සේ කොහොමද කරන්න කියලා. හරි. කම්පියුටර් එක රීස්ටාර්ට් වුණාට පස්සේ සමහර වෙලාවට ඔටෝමැටිකලි ඔන් වෙනවා මේ Bartender wizard එක. එහෙම නැත්නම් අප මැනුවල් ඔන් කරන්න ටික වෙලා සාමාන්‍ය විනාඩි 10ක් විතර ආවේ නැත්නම් මැනුවල් ඔන් කරලා බලන්න. මේක ගොඩක් වෙලාවට ඩිපෙන්ඩ් වෙන්නේ ඔයාගේ කම්පියුටර් එකේ performance මත. ඒකයි ඉන්ටර්නෙට් ස්පීඩ් එකත් බලපානවා ටිකක්. මේ වගේ progress bars ටිකක් යනවා. මේ ටික ගියාට පස්සේ ආයි මුකුත් රීස්ටාර්ට් කරන්න නැහැ. පළවෙනි රීස්ටාර්ට් එක විතරයි. මොනවා හරි අතරමැද්දේ ඔය සමහරට error එකක් ආවොත් එන්නේ ගොඩක් වෙලාවට .net framework එක නැහැ කියලා. කොයිකටත් හොඳයි Windows update කරලා full update එකක් දාලා තියෙනවා නම් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ මේකෙදි මේ window එක ආපු ගමන් මේකෙදි next කරන්න. මෙතන accept කරන්න ටික එක දාන්න. ඒක next කරන්න. හරි. මේ window එක ආවට පස්සේ එතන sample document කියන ටික එක අයින් කරන්න. තිබ්බත් අවුලක් නැහැ ඉතින්. හරි මේක ගිය මේ අන්තිම window එක මේක ගියාට පස්සේ ඔයගලන්ට ඒ finish කරන්න කියලා window එකක් automatically මේ ගොඩක් වෙලාවට මේක එක එක්කෙනාගේ පාවිච්චි කම්පියුටර් එක මත තමයි මේක ස්පීඩ් එක මේක යන වෙලාව ඩිපෙන්ඩ් වෙන්නේ. පුළුවන් තරම් හොඳ performance තියෙන කම්පියුටර් එකක් පාවිච්චි කරනවා නම් ඉක්මනට මේක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. normal කම්පියුටර් එක උනත් අවුලක් නැහැ. මතක තියාගන්න පුළුවන් තරම් Windows update දාලා තියෙන කම්පියුටර් එක. කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. Windows 7 එහෙම දැන් භාවිතෙන් අයින් කරලා තියෙන Windows 10 වලටම යනවා නම් ගොඩක් හොඳයි. මෙන්න window එක ආවට පස්සේ මේකේ open getting started manual කියන ටික එක අයින් කරන්න. ඊට පස්සේ මේක finish කරන්න. මේ window එක ආවට පස්සේ මතක තියාගන්න
අපි පාවිච්චි ගන්න ඕනේ run the ultralight edition only කියන ටික එක විතරක් දාන්න. මොකද අනිත් ඒවා දැම්මොත් ඔක්කොගෙම පැහැදිලිව තියෙනවා 30 days කියලා හැම එකම ඉවර වෙලා තියෙනවා. අපිට පාවිච්චි ගන්න පුළුවන් TAC printer එකත් එක්ක ultralight කියන edition එක විතරයි. ඒක ඕකේ කරලා start new bartender document කියන එක දෙන්න. ඒක blank template එක finish කරන්න. හරි. දැන් ඔයගලන්ට පේනවා bartender designer window එක. මම ඉස්සර ඊළඟ වීඩියෝ එකේදී පැහැදිලි කරන්නම් කොහොමද label එකක් design කරන්න කියලා.